ගෙදර ගිහින් දැඩි වරකා. හයියෙන් අලුත් පෙට්ටිය හො. බ්‍රේක්. ඔන්න EV ලෝකෙට අලුතෙන්ම ආපු iBike SLI100 bike එකේ ලොන්ච් එකට අපිත් ගියා. කලර්ස් හතරකින් ලංකාවේ අපේ කොල්ලෙක් තමයි මේ බයික් එක නිෂ්පාදනය කරලා තියෙන්නේ. ලක්ෂරි එලිගන්ට් යුනික් ලුක් එකක් තියෙන නිසා ගර්ල්ස්ලටත් බොයිස්ලටත් දැන් ස්මාර්ට් එකේ යූස් කරන්න පුළුවන්. රෑට බය නැතුව යන්න පුළුවන් විදිහට LED safety light system එකකුත් තියෙනවා. සිකියුරිටි ඇලාම් සිස්ටම් එක නිසා බයික් එක ඕනිම තැනක පාක් කරලා යන්නත් පුළුවන්. ලිතියම් අයන් බැටරි එක නිසා පැය හතරක් හතත් කාලයක් චාර්ජ් කරලා ඔයාලට දැන් කිලෝමීටර් 100ක දුරක් යන්නත් පුළුවන්. ඒ වගේම පැයට කිලෝමීටර් 60ක වේගය දක්වා ආරක්ෂිතව ගමන් කරන්නත් පුළුවන්. NFC තාක්ෂණය සහිත ආකර්ෂණීය ලක්ෂරි ඩිජිටල් ස්ක්‍රීන් එකක් වගේම ස්පෝට් ගියර් ඔප්ෂන් එකකුත් තියෙනවා. වැඩිදුර විස්තර සඳහා මේ නම්බර්ස් වලට අනිවාර්යයෙන්ම කතා කරන්න.